මේ ඉන්නේ විසිතුරු මත්ස්‍ය ප්‍රභේදයක් වෙන ප්ලේටි කියන මත්ස්‍යය. ශ්‍රී ලංකාව තුළ විසිතුරු මත්ස්‍ය කර්මාන්තයේදී ඉතාමත් ජනප්‍රිය මත්ස්‍ය විශේෂයක්. දීප්තිමත් තැඹිලි පැහැති ශරීර වර්ණයක් දරනවා. මේ ශරීර වර්ණයේ තරමක් වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම ප්‍රමාණයෙන් කුඩා ඉතා අලංකාරවත් මත්ස්‍යය. මෙයාගේ අභිජන රටාව ගත්තොතින් පැටවුන් බිහි කරන අභ්‍යන්තර සංසේචනයක් පෙන්වන මත්ස්‍යයෙක් තමයි මේ ඉන්නේ. එතකොට දුවේ පුතේ, විසිතුරු මත්ස්‍ය කර්මාන්තයේදී ඉතාමත් ජනප්‍රිය මත්ස්‍ය විශේෂයක් තමයි මේ ප්ලේටි කියන මත්ස්‍යය.